ජීව කේශ ධාතූන් වහන්සේලාද දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් යුතු තථාගත ශ්‍රී ශරීරය දරා වැඩ සිටි ස්වර්ණ වර්ණ ශාරීරික ධාතූන් වහන්සේලාද අනගාරික මුනි සසුනේ දහම් සිහනද පැවැත්වූ නිකලෙස් සිත් ඇති ජින ශ්‍රාවක ශාක්‍ය පුත්‍ර අසිරිමත් මහරහතන් වහන්සේලාගේ ධාතූන් වහන්සේලා සුවසේ වැඩ සිටියේ. ශාක්‍ය සිංහ සුගන්ධ කුටිය තුළ වැඩ සිටින අඩි 6ක් පමණ උසැති රන් කරඬුව අභ්‍යන්තරයේ එම උතුම් වූ ධාතූන් වහන්සේලා වැඩ සිටින අතර මෙම සුගන්ධ කුටිය නාගද්වාරය, දේවද්වාරය, බ්‍රහ්මද්වාරය.